පුරුසුම් පුවත් ලගසරින් කෙරෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලපුණු තව තුනුසුම් පුවතක්. පළත් පුරුණු ඡන්දය පැවැත්වෙන දිනය තීරණය කිරීම සඳහා මැතිවරණ කොමිෂන් සභාව ලබන අගාරුවතා යළි රැස්වෙනවා. එම කොමිසමේ උසස් නිලධාරියෙකු සඳහන් කළේ එදිනට කොමිසම හමුවට පැමිණෙන ලෙස ධර්මමින් මුදල අමාත්‍යංශ ලේකම්වරයා රජය මුද්‍රණාලාධිපතිනිය සහ පොලිස්පති ඇතුළු පාර්ශ්ව කීපයකට අද දිනේදී ලිපි යොමු කරන බවයි. මෙම සනමවෙනිදා පළත් පුරණ ඡන්දය පැවැත්වීමට තීරණය කර තිබුණද පෞද්ගලිකව මැතිවරණ කොමිෂන් සභාව නිවේදනය කළේ එදිනට ඡන්දය පැවැත්වීමට හැකියාවක් නොමැති බවයි. ඒ අනුව ඊයේ රැස්වී ඡන්ද දිනය තීරණය කරන බවයි මැතිවරණ කොමිෂන් සභාව මේට පෙර සඳහන් කළේ. කෙසේ වෙතත් ඊයේ පෙරවරු 10:30ට මැතිවරණ කොමිෂන් සභාව හි සභාපති නීතිඥ නිමල් පුංචි වගේ ප්‍රධානත්වයෙන් බැසුණා. ඡන්ද පැවැත්වීමට අවශ්‍ය මුදල් ප්‍රතිපාදන ලැබීම සහ ඡන්ද පත්‍රිකා මුද්‍රණය ඇතුළු කටයුතු සම්බන්ධයෙන්ද අවධානය යොමු කරමින් ඡන්ද දිනය සම්බන්ධයෙන් ඒක දීර්ඝ වශයෙන් සාකච්ඡා කර තිබෙනවා. කෙසේ වෙතත් ශ්‍රේෂ්ඨ අධිකරණය මුදල අමාත්‍යංශ ලේකම්වරයාට හා නීතිපතිවරයාට නිකුත් කළ නියෝගයක් හේතුවෙන් පළත් පාලන ඡන්ද දිනය තීරණය කිරීම කල්දැමූ බවයි මැතිවරණ කොමසාරිස් ජෙනරාල් සමුත්‍රී රත්නායක නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ. පාර්ලිමේන්තුව මගින් සම්මත කර තිබෙන අයවැය තුලින් 2023 වසරේ මැතිවරණ කටයුතු සඳහා වෙන් කර තිබෙන මුදල් ප්‍රතිපාදන රඳවා ගැනීම වළක්වාලමින් ශ්‍රේෂ්ඨ අධිකරණය විසින් මුදල අමාත්‍යංශ ලේකම්වරයාට ඊයේ මෙලෙස තහනම් නියෝගයක් නිකුත් කළා. ඒ සමග ජනබලවේගයේ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී රජිත් මද්දුමබණ්ඩාර විසින් ඉදිරිපත් කළ මොනික ඓතිහාසිකම් පෙත්සමක් විභාගයට ගැනීමට අවසර ලබා තිබෙන මෙවැනි විසින් පුවත් ලදසරින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.